සුබ දවසක්. Google එකකින් ආව අලුත්ම වැඩේ. ඔයා ඉස්සෙල්ලම එන්න ඕන Google එකට. ඊට පස්සේ ඔයා එන්න ඕන Google Trend එකට. Google Trend එකට ආව ගමන් මෙන්න මෙතන තියෙනවා Trending Now කියන section එක. Trending Now කියන section එකට එන්න. Trending Now කියන section එකට ආවට පස්සේ මෙන්න මෙතන ඔයා location එක USA වලට change කරන්න. Location එක USA වලට change කරාට පස්සේ USA වල trend එක මේ විදිහට identify කරගන්න පුළුවන්. identify කරගන්න පුළුවන් වගේම කැමති time period එකක් ඔයාලට ගන්න පුළුවන්. හැබැයි මම recommend කරනවා past 20 hours ගන්න. past 20 hours වල වැඩිම trend එකක් තියෙන term එක මෙන්න මෙතන උඩින්ම තියෙනවා. ඒ term එක ඔයා copy කරගන්න ඕන. ඒ term එක copy කරගන්න නැත්නම් ඒ term එක උඩ click කරන්න. ඒ term එක උඩ click කරාට පස්සේ ඒක ගැන briefly ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. briefly ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් වගේම මම කරන්නේ මුලින්ම මෙන්න මේ term එක copy කරගන්නවා. මේ term එක copy කරගෙන ඊට පස්සේ නැවත එනවා Google එකට. Google එකට ඇවිල්ලා මෙතනින් copy කරගත්ත මේ term එක මම Google එකේ search කරනවා. Google එකේ search කරාට පස්සේ මේ විදිහේ result එකක් මට එනවා. මේ ආව result එකේ තියෙන පළවෙනි result එක මම open කරනවා. පළවෙනි result එක open කරාට පස්සේ මෙන්න මේ විදිහට තියෙනවා guide to voting කියලා. මෙන්න මේ විදිහේ article එකක් තියෙනවා. USA government එකෙන් තමයි මේක මේ විදිහට දාලා තියෙන්නේ. හැබැයි මේක random result එකක්. reason එක මොකද්ද? මම ආවේ Google Trend එකට. Google Trend එකේ මේ time එකේ තියෙන trend එක තමයි මේ තියෙන්නේ. ඒ trend එක ගෙනල්ලා Google එකේ search කරා. Google එකේ search කරාට පස්සේ ආව පළවෙනි result එක තමයි මම open කරේ. ඔයා search කරද්දී ඔයාට සමහර විට වෙන trend එකක් තියෙන්න පුළුවන්. ඒ trend එකට related වෙන result එකක් ඔයාට Google එක ඇතුලේ ඒවි. ඒ result එකේ කැමති result එකක් ඔයාට පුළුවන් open කරන්න. right මම මෙන්න මේ විදිහට මේ result එක open කරගත්තා. result එක open කරගත්තා වගේම මේ විදිහට මේ web page එකට ඔයා ආවනම් ඒ web page එකේ URL එක ඔයා copy කරගන්න ඕන. එහෙම නැත්නම් link එක ඔයා copy කරගන්න ඕන. URL එක ඔයා copy කරගෙන ඊට පස්සේ ඔයා එන්න ඕන Google එකේම service එකක්. මේ වෙද්දී සමහර විට දන්නවා ඇති Notebooklm. right ඔයා search කරන්න Google එකේ Notebooklm කියලා. එතකොට ඔයාට මෙන්න මේ platform එකට එන්න පුළුවන්. මේ platform එකට ආවට පස්සේ මේ platform එක මොකක්ද කියන දේ ඔයා චුට්ටක් ඕනේ නම් ගිහිල්ලා බලන්න. ඕන නම් ගිහිල්ලා බලන්න මෙන්න මෙතනින් තියෙනවා try Notebooklm කියන option එක. try Notebooklm කියන option එක දුන්නට පස්සේ ඔයාට Google account එක through automatically sign up වෙවි. sign up වෙලා ඔයා මෙන්න මේ වගේ page එකකට redirect වෙවි. මෙන්න මේ page එකට එන්න. මේ page එකට ආවට පස්සේ දැන් ඔයා මෙන්න මෙතනින් URL එකක් copy කරගත්තා. URL එකත් අරන් තමයි මේ page එකට එන්න ඕන. මේ page එකට ආවා. මේ page එකට ආවට පස්සේ වම් අත පැත්තේ තියෙන මෙන්න මෙතනින් source කියන option එක. source කියන option එක උඩ click කරාට පස්සේ මෙන්න මෙතනින් upload sources කියලා options තියෙනවා. upload sources මොකද්ද? Google Drivers එකේ. එහෙම නැත්නම් link එකක් අපිට upload කරන්න පුළුවන්. text එකක් අපිට මේකට paste කරන්න පුළුවන්. මම ඉස්සෙල්ලාම copy කරගත්තනේ link එකක්. right web එක link එකක් තමයි copy කරගත්තේ. web එක link එක copy කරගෙන මෙන්න මෙතන link කියන option එකේ ඔයාලට පේනවා ඇති website එහෙම නැත්නම් YouTube කියලා options දෙකක් තියෙනවා. මම මෙතනදී මෙන්න මේ website කියන එක උඩ click කරනවා. website කියන එක උඩ click කරලා අතනින් ගත්ත link එක මම මෙන්න මෙතනට paste කරනවා. අතලින් ගත්ත link එක paste කරලා මෙන්න මෙතනින් insert කියන option එක මම දෙනවා. insert කියන option එක දුන්නාට පස්සේ මෙයා මේ විදිහේ දෙයක් මට කරලා දෙනවා. මේ විදිහේ දෙයක් කරලා දෙනවා. මෙන්න මේ විදිහට ආවට පස්සේ ඔයාලට පේනවා ඇති උඩ notebook guide. notebook guide කියලා help me create frequency ask questions. ඒ වගේම තමයි study guide, table of contents, ඒ වගේම තමයි timeline, ඒ වගේම තමයි brief doc. මේ වගේ options ගණනාවක් තියෙනවා. මේ වගේ options ගණනාවක් තියෙනවා වගේම මෙන්න මේ විදිහට summary එකකුත් මට දීලා තියෙනවා. summary එකකුත් දීලා තියෙනවා වගේම මේක එක features එකක් තියෙනවා. මෙන්න මෙතන තියෙනවා audio overview කියලා. audio overview කියන option එක ඇතුලේ මෙන්න මෙතන තියෙනවා generate කියන option එක. මෙන්න මේ generate කියන option එක උඩ ඔයා ඉස්සරළම click කරන්න. generate කියන option එක උඩ click කරාට පස්සේ ටික වෙලාවක් යාවි විනාඩි 2-3ක් යාවි. විනාඩි 2-3ක් ගියාට පස්සේ මෙන්න මේ විදිහට ලස්සන generate කරලා දේවි audio එකක්. මේ generate කරගත්ත audio එක මම ඔයාලට මෙන්න මෙතනින් play කරලා පෙන්නන්නම්. Hey everyone, and welcome to this deep dive all about voting in the US. We're going to be checking out the official vote.gov website and really getting into like how to make your voice heard Absolutely. at the ballot box. Yeah, it's a vital part of being an American citizen, and
it's රයිට් ඔයාට ඇහෙන්න ඇති ලස්සන වොයිස් ඕවර් එකක් එහෙම නැත්නම් ලස්සන මෙතන ඔඩියෝ එකක් මෙයා ජෙනරේට් කරලා දෙනවා ලස්සන ඔඩියෝ එකක් ජෙනරේට් කරලා දෙනවා මෙන්න මේ ජෙනරේට් කරගන්න ඔඩියෝ එක මෙන්න මේ ඉරි කෑලි තුන උඩ ක්ලික් කරලා අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් රයිට් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් නේ ඇයි ඔයා ඩවුන්ලෝඩ් කරගන්න ඔතනින් ඔයා ඕක ඉස්සලම ඩවුන්ලෝඩ් කරගන්න ඕන රයිට් ඔතනින් ඔයා ඕක ඩවුන්ලෝඩ් කරගෙන චුට්ටක් පැත්තකින් තියන්නකෝ පැත්තකින් තියලා ඊට පස්සේ නැවත එන්නකෝ Google එකට Google එකත් එක්කන් ඉස්සරහට යන්න කලින් මතක් කරන්න ඕන මාස්ටර් කෝසස් වලට අද ඉඳන් දවස් 5ක ඩිස්කවුන්ට් එකක් ඔෆර් කරලා තියෙනවා ගොඩක් කට්ටියන්ගේ ලොකු රික්වෙස්ට් එකක් මත අද ඔෆර් කරේ ඔයාලා ඕනම කෙනෙකුට වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ඩිස්කවුන්ට් ලින්ක් එකෙන් ගියොත් මේ ඕනම මාස්ටර් කෝස් එකකට අද ඒ වගේම ඉස්සරහට දවස් 4ක් මෙන්න මේ ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට ඕනම කෙනෙකුට ජොයින් වෙන්න පුළුවන් ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් ඊට පස්සේ මම එනවා Amazon එකට එනවා Amazon එකට ඇවිල්ලා Amazon එකේ ලොකේෂන් එක ඔයා චේන්ජ් කරගන්න ඕන USA ලොකේෂන් එකට මම මෙතනදී ලොකේෂන් එක චේන්ජ් කරගෙන තියෙනවා නිව්යෝක් වලට ලොකේෂන් එක චේන්ජ් කරලා මෙන්න මෙතන බෙස්ට් සෙලර් කියන ඔප්ෂන් එකට එන්න බෙස්ට් සෙලර් කියන ඔප්ෂන් එකට ආවට පස්සේ මෙන්න මේ විදිහේ රිසල්ට් එකක් මට ඇවිල්ලා තියෙනවා මේ රිසල්ට් එකේ තියෙන පළවෙනි ප්‍රොඩක්ට් එක මම ඕපන් කරනවා මෙන්න තියෙනවා ප්‍රොඩක්ට් එක මේ ප්‍රොඩක්ට් එක මේ විදිහට ඕපන් කරලා ඊට පස්සේ මොකද කරන්න ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙන්න මේ ප්‍රොඩක්ට් එකේ ලින්ක් එක ඔයා කොපි කරගන්න ඕන ඒ කියන්නේ උඩ URL එක ඔයා කොපි කරගන්න ඕන URL එක කොපි කරගෙන නැවත එන්න ඕන මෙතනට. ඉස්සෙල්ලා මම මොකද්ද කරේ? ඉස්සෙල්ලා කරේ මම මේ වෙබ්සයිට් එකේ ලින්ක් එක තමයි ගෙනල්ලා මේ විදිහට දුන්නේ. වෙබ්සයිට් එකේ ලින්ක් එක ගෙනල්ලා දුන්නා වගේම ඊට පස්සේ මම මොකද්ද කරන්නේ? ඊට පස්සේ කරන්නේ අතනින් ගෙනාව අර වෙබ්සයිට් එකේ එහෙම නැත්නම් Amazon එකේ ලින්ක් එක මෙන්න මේ වෙබ්සයිට් කියන ඔප්ෂන් එක ඇතුලේ ගෙනල්ලා මෙන්න මෙතනට මම පේස්ට් කරනවා. මෙතනට පේස්ට් කළා මෙන්න මෙතන insert කියන ඔප්ෂන් එක උඩ මම ක්ලික් කරනවා. insert කියන ඔප්ෂන් එක උඩ මම ක්ලික් කරාට පස්සේ මේ විදිහේ රිසල්ට් එකක් මට දෙනවා. මේ විදිහේ රිසල්ට් එකක් මට දෙනවනේ රයිට් මේ විදිහේ රිසල්ට් එකක් දෙද්දී මම දැන් මෙතනින් ජෙනරේට් කරන්න යන්නේ නැහැ ජෙනරේට් කරන්න යන්නේ නැහැ හැබැයි මෙන්න මෙතනින් තියෙනවා briefing doc කියලා ඔප්ෂන් එකක් briefing doc කියන ඔප්ෂන් එක උඩ මම ක්ලික් කරනවා briefing doc කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහේ මට brief එකක් මෙයා හදලා දෙනවා brief එකක් හදලා දෙනවනේ රයිට් brief එක හදලා දෙනවා හදලා දෙන brief එක මම කොපි කරගන්නවා හදලා දෙන brief එක කොපි කරගෙන ඊට පස්සේ මම එනවා මෙන්න මේ වගේ tool එකකට මේ ටයිම් එකේදී මම යූස් කරන්නේ quill bot එහෙම නැත්නම් grammar check කරන්න ඕන තරම් tools තියෙනවා grammar check කරන්න තියෙන tool එකක් වගේම plagiarism check කරන්න තියෙන tool එකක් ඔයා open කරගන්න ඕන මම මේ ටයිම් එකේදී මේ tool එක යූස් කරනවා ඉස්සෙල්ලම මෙන්න මෙතන තියෙනවා grammar check එකට යනවා grammar check එකට යද්දී මම මෙන්න මේක copy කරගෙන තමයි යන්නේ මේක copy කරගෙන ගිහිල්ලා grammar check එකට දැම්මට පස්සේ 183යි writing score එක grammar errors නෑ එහෙම නැත්නම් grammar errors නෑ කියන දේ නෙමෙයි writing score එක 183යි කියන්නේ හොඳටම මෙයා මේක write කරලා තියෙනවා write කරලා තියෙනවා වගේම ඔයාට මේකේ තියෙන grammar errors ටික ඔයාට හදා ගන්න පුළුවන් grammar errors එතකොට පොඩි ප්‍රමාණයක් තමයි තියෙන්නේ 117ක් විතර තමයි grammar errors තියෙන්නේ ඒවත් ලොකු errors නෙමෙයි ඒ ලොකු errors නෙමෙයි නම් මේක write කරලා දෙන එක ලස්සනට මෙයා write කරලා දෙනවනේ write කරලා දෙනවා නම් ඊට පස්සේ මම මොකද දන්නවද කරන්නේ මෙන්න මෙතන තියෙනවා plagiarism check එක plagiarism මේක plagiarism තියෙනවද කියන දේ බලනවා plagiarism check කරාට පස්සේ plagiarism 0 මෙතනින් ජෙනරේට් කරලා දෙන මෙන්න මේ ආටිකල් එහෙම නැත්නම් බ්‍රීෆ් එකේ මෙන්න මේ බ්‍රීෆ් එකේ plagiarism 0 නම් අපිට කරන්න තියෙන සීමාව මොකද්ද අපිට කරන්න තියෙන සීමාව ගැන කතා කරන්න ඉස්සරින් මම ඉස්සෙල්ලා මෙන්න මෙතනින් ජෙනරේට් කරන්නේ වොයිස් එකක් රයිට් මේ වොයිස් එක මට ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන් වොයිස් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් නම් ඊට පස්සේ ඔයා එන්න ඕන මොකටද YouTube එක ඇවිල්ලා ඔයා hashtag එකත් එක්කන් දැන් සර්ච් කරන්න podcast කියලා සර්ච් කරාට පස්සේ මිලියන 9.9ක් වීඩියෝස් available ඒ වගේම තමයි channel මිලියනයකට එහා available නම් මෙන්න මේ podcast කියලා සර්ච් කරාට පස්සේ ඔයාලට result එකක් එනවනේ ඔය result එකේ මොනවාද තියෙන්නේ කියන දේ ඔයා ගිහිල්ලා එකක් දෙකක් open කරලා බලන්න වගේම මෙතනින් generate කරගත්ත මෙන්න මේ audio එක ඔව් 100%ක් සමානයි podcast වලට සමානයි නම් මෙතනින් මේක download කරගන්න පුළුවන් නම් YouTube එකේ ඔයා search කරාට පස්සේ එන result එකත් එක්ක සමාන නම්
ඊට පස්සේ ඔයා මොනවද කරන්න ඕන? ඊට පස්සේ ඔයා මොනවද කරන්න ඕන කියන දේ ඔයාට පුළුවන් තීරණය කරන්න. ඔයාට පුළුවන් තීරණය කරන්න වගේම මම දෙවිනියට රයිට් දෙවිනියට මෙතනින් බ්‍රීෆ් එකක් මේ විදිහට ක්‍රියේට් කරගත්තානේ. රයිට් බ්‍රීෆ් එකක් ක්‍රියේට් කරගත්තා. ඒ වගේම තමයි මම මේකට තෝරගත්තේ Amazon එකේ තියෙන ප්‍රොඩක්ට් එකක්. ඔයාට ඕන තැනක තියෙන ප්‍රොඩක්ට් එකක් මේකට යූස් කරන්න පුළුවන්. මම මේ ටයිම් එකේදී Amazon එකේ තියෙන ප්‍රොඩක්ට් එකක් යූස් කරා. මොකද මගේ ෆෝකස් ඔඩියන්ස් එක ඉන්නේ USA නිසා. ෆෝකස් ඔඩියන්ස් එක USA නිසා ඒ වගේම මෙතනින් ජෙනරේට් කරන එකේ ප්ලෙජරිසම් 0 නම් ඊට පස්සේ මෙතන අපි ගත්තට පස්සේ Amazon එකේ මේ ප්‍රොඩක්ට් එකම ගමුකෝ. මේ ප්‍රොඩක්ට් එක මොකද්ද? රයිට් කොෆි මග් එකක් තමයි මේක. කොෆි මග් එක ගන්න. රයිට් කොෆි මග් එකක් නම් මම නැවතෙනවා Google එකට. Google එකට ඇවිල්ලා මම Google එකේ සර්ච් කරනවා මොනවාද? best coffee mug. right best coffee mug 2024 සර්ච් කරනවා. සර්ච් රිසල්ට් එකක් මේ විදිහට එනවා. සර්ච් රිසල්ට් එකේ පළවෙනි එක මම ඕපන් කරනවා. right මෙන්න තියෙනවා පළවෙනි ආටිකල් එක our favorite mugs. right මොනවාද mug කියන දේ බලන්න පුළුවන්. right මෙන්න තියෙනවා mug list එක. mug list එක තියෙනවා. mug list එකේ මොනවාද වෙන්නේ කියන දේ බලන්න. මොනවාද වෙන්නේ කියන දේ බැලුවට පස්සේ identify කරගන්න පුළුවන් affiliate marketing. right පළවෙනි වෙබ්සයිට් එක. දෙවෙනි වෙබ්සයිට් එකත් ඕපන් කරනවා. දෙවෙනි වෙබ්සයිට් එක ඕපන් කරාට පස්සේ the best travel mug. best travel mug මොනවාද best travel mug කියන දේ බලන්න පුළුවන්. right මෙන්න තියෙනවා පළවෙනි mug එක. පළවෙනි mug එක ගන්න තියෙනවා Amazon එකේ link එක. දෙවෙනි mug එක තියෙනවා. දෙවෙනි mug එකත් ගන්න තියෙනවා Amazon එකේ. එහෙම නැත්නම් ඒ product එක ගන්න තියෙන link එක. affiliate marketing. affiliate marketing කියන subject එක 100%ක් practice කරන්න පුළුවන් මෙන්න මේ tool එකත් එක්ක. මේ tool එකෙන් මෙතන brief එක අපිට ගන්න පුළුවන්. brief එක අපිට ගන්න පුළුවන් නම් ඒ brief එක අපේ website එකට ගේන්න පුළුවන්. website එකට ගෙනාවොත් website එක ඇතුළේ affiliate marketing අපිට කරන්න බැරිද? ඒ වගේම තමයි website එකක් ඇතුළට මේ concept එක ගෙනල්ලා website එක right මේ website එකම අපි analyze කරමුකෝ. වෙන තියෙනවා website එකේ traffic එක analyze කරලා තියෙන මිලියන 5යි. මිලියන 5ක් මාසෙට visit කරන website එකක් ඇතුළේ අවුරුද්දකට earn කරන්න පුළුවන් $1,50,000කට එහා ad revenue එක. එතකොට මෙන්න මෙතනින් අපිට මේ දේ කරන්න පුළුවන් නම් මෙතනින් මේ විදිහට අපිට product එකේ brief එක අපිටත් ඕන brief එක විතරයි. right brief එක විතරයි. ඇවිල්ලා බලන්න මේ කට්ටියන්ගේ හැම එකම තියෙන පොඩි brief එකක් විතරයි. right ඒ brief එක අපිට මෙයා මෙතනින් ලියලා දෙනවා නම් ඒ brief එක අරගෙන අපේ website එක ඇතුළේ මේ affiliate marketing process එකට අපිට යන්න පුළුවන්. අපිට process එකට යන්න පුළුවන් නම් අපිට බැරිද මේ දේ කරන්න? අපිට මේ දේ කළොත් ad revenue එක අපිට ගේමක් නැතුව generate කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේ process එක ඇතුළේ affiliate income එක effortlessly අපිට earn කරන්න පුළුවන්. එතකොට ලස්සන tool එකක් නේද මේක? ඔව් මේක ලස්සන tool එකක්. මේ ලස්සන tool එකේ මම options දෙකයි අද check කරන්නේ. පළවෙනි option එක තමයි මෙන්න මේ audio එක generate කරන process එක. දෙවෙනි option එක තමයි brief document එකක් create කරගන්න මෙන්න මේ option එක. තවත් options ගණනාවක් තියෙනවා. මේ options දෙකෙන් කරන්න පුළුවන් සීමාවේ ඔයා පටන් ගත්තොත් අනෙක් සීමාව ඇතුළේ මම ඉස්සරහට යන්න ලැහැත්ති. මේ සීමාව ඇතුළේ ඔයා වැඩ කරනවා නම් ඔයාට තියෙන පළවෙනි opportunity මෙතන පළවෙනි opportunity තියෙනවා. හැබැයි මම මේක දැන් deeply කතා කරන්නේ මේක මම deeply කතා කරනවා අදම මේක deeply කතා කරන්න ඕන subject එකක්. මොකද මෙතන තියෙන opportunity ගොඩක් වැඩි. මෙතන තියෙන opportunity ගොඩක් වැඩි. මේ opportunity තේරුණා නම් මම හිතනවා මෙතනට එයි. මෙතනට එයි වගේම දෙවෙනි opportunity ඔයාට තේරුණා නම් අනිවාර්යෙන් මම හිතනවා ඔයා ඔයාගේ website එක launch කරයි. options දෙකක් තියෙනවා. option දෙකම මෙන්න මේ එකම එක tool එක ඇතුළේ ඔයාට කරන්න පුළුවන්. මේ tool එක ඇතුළේ ඔයාට කරන්න පුළුවන් නම් කරන්න තියෙන වැඩේ මම හිතනවා අද ඔයා කරයි. කරන්න යද්දී ස්පෙෂලි මතක් කරන්න ඕන. වෙබ්සයිට් එකක් කරන්න දන්නේ නැත්නම් වෙබ්සයිට් එකක් කරන process එක තියෙනවා. ඒ channel එකක් කරන්න දන්නේ නැත්නම් channel එකක් කරන process එක මෙතන තියෙනවා. ඕන කෙනෙක් ඉන්නවා නම් වීඩියෝ එකේ description එකේ තියෙන discount link එකෙන් අද ගිහිල්ලා මේ මාස්ටර් කෝසස් වලට ඔයාට ජොයින් වෙන්න පුළුවන්. ඒ වගේම මතක් කරන්න ඕන. මගේ පළවෙනි recommendation එක මොකද්ද? මගේ පළවෙනි recommendation එක තමයි online business එකක් කරනවා නම් YouTube channel එකක් කරන්න ඕන. දෙවෙනි recommendation එක තමයි අනිවාර්යෙන් ඊට පස්සේ blog එකක් start කරන්න ඕන. තුන්වෙනි recommendation එක selling වලට යන්න ඕන. selling වල concept ලොකු ප්‍රමාණයක් available. එක concept එකක් dropshipping. ඒ වගේම concept එකක් KDP. ඒ වගේම concept එකක් Alibaba import process එක කියන්නේ. selling වලින් පස්සේ social media stable කරන්න ඕන. social media තියෙන ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. ඒ වගේම social media stable වෙනවත් එක්කම freelancing පටන් ගන්න ඕන. freelancing කියන 5 Upwork විතරක්ද? නෑ. freelancing කියන ලස්සන business model එකක්. ඒ freelancing මෙතනින් පටන් ගන්න ඕන. ඒ වගේම මේ step එකේදී 5 Upwork අනිවාර්යෙන් start කරන්න ඕන. ඒ වගේම මේ step එකට එද්දී skill අනිවාර්යෙන් develop කර ගන්න ඕන. skill අතරට Photoshop, WordPress, video editing, SEO, Excel කියන skill ඔයා දාගෙන බලන්න unlimited ඔය skill වලට earn කරන්න පුළුවන්. ඒ වගේම තමයි
ක්‍රිප්ටෝ කරන්සි වල පාර්ට් එකක් NFT හරහා ඔයාලා ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. සරලවම කිව්වොතින් මෙන්න මේ දේවල් දන්නේ නැති ඕනම කෙනෙකුට වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ඩිස්කවුන්ට් ලින්ක් එකෙන් ගියොත් මෙන්න මේ ඕනම මාස්ටර් කෝස් එකකට අද ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට ජොයින් වෙන්න පුළුවන්. මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ජොයින් වෙද්දී ඔයාට හම්බ වෙනවා ලයිෆ් ටයිම් WhatsApp සපෝට් එක. ඒ වගේම තමයි 100% ගැරන්ටියක් හම්බ වෙනවා. 100% ගැරන්ට් කරනවා මේ මාස්ටර් කෝස් එකක් ලර්න් කරලා මේ ෆීල්ඩ් එකට ආවොත් ඔයා එන ෆීල්ඩ් එක ඇතුලේ අනිවාර්යෙන් මම සල්ලි හොයන තැනට ගේනවා. ඕනේ සල්ලි හොයන්න නම් මම හිතනවා මේක තමයි හොඳම ප්ලේස් එක. ඔයාගම කියලා බිස්නස් එකක් ස්ටාර්ට් කරන්න. ඒ විතරක් නෙමෙයි මතක් කරන්න ඕන පර්සනල් ට්‍රේනින් එකක් ඕනේ නම් ඔයාට පර්සනල් ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එක through පර්සනල් ට්‍රේනින් එකක් ගන්න පුළුවන්. ඒ වගේම අපි ක්ලබ් එකක් හදලා තියෙනවා. මේ ක්ලබ් එකේ ලොකු දෙයක් වෙනවා. ඒ වගේම අදත් ලොකු දෙයක් වෙනවා සුපුරුදු පරිදි. ගිහිල්ලා බලන්න. මේ හැම ලින්ක් එකක්ම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ available. ඔයාට ඕන තැනින් පුළුවන් අද ස්ටාර්ට් කරන්න. ඒක ඒ විදිහට මතක් කරන ගමන් සරලවම මම හිතනවා මම කීවදේ ඔයාට තේරෙන්නේ නැති. රයිට් ඔයාට තේරුණා නම් මම හිතනවා ඒ දේත් එක්කන් ඔයා ඉස්සරහට යයි. ඒ වගේම මතක් කරන්න ඕන. අද කවද්ද දවස් 100 ගමනේ 20 වෙනි දවසේ. 20 වෙනි දවසේ මොනවද කරන්න ඕන? රයිට්. ඒ ගැන වගේම මම කිව්වා මෙතනින් ඔයාට ඔඩියෝ එකක් ජෙනරේට් කරන්න පුළුවන්. ඔඩියෝ එකක් ජෙනරේට් කරන්න පුළුවන් වගේම මෙන්න මෙතන ලොකු ඔපචුනිටි එකක් තියෙනවා. මෙන්න මේ opportunities දෙකම in deeply right in deeply මම මෙන්න මේ concept එක ඒ වගේම තමයි 20 වෙනි දවසේ ඔයාගේ program එකේ මොනවද කරන්න ඕන කියන දේ මේ wedding club එකේ කතා කරලා තියෙනවා. ඒ opportunities දෙක ගන්න අලුතෙන් ආව ලස්සන tool එකෙන් වැඩක් ගන්නවද නැද්ද කියන දේ ඔයාට තීරණය කරන්න පුළුවන්. ඔයා වැඩ ගත්තේ නැතත් මෙන්න මේ tool එකෙන් මේ වෙද්දින් ලොකු ප්‍රමාණයක් වැඩ ගන්න පටන් අරන් ඉවරයි. මම හැමදාම කියනවනේ online business වලට අලුත් concept හැමදාම එනවා. එන වේගෙන් අපි concept එක absorb කරගත්තොත් අපි ඒ concept එක ඇතුළේ win කරනවා. right මම කීව දේ මොනාම හරි නොතේරුණා නම් මොනවද කරන්න ඕන? comment එකක් දාන්න පුළුවන්. නැත්නම් මට message එකක් දාලා අහන්න පුළුවන්. මම කියලා දෙන්න ලැහැත්ති in depth online business කියන subject එක. ඒ වගේම තමයි නැවතත් කියන්නේ subject එක දන්නේ නැත්නම් වටේ කරකෙන්න එපා. 100% guarantee එකක් available. ඔයාලා එන ඕනම කෙනෙක් online business ඇතුළේ මම success කරනවා. මම කියන විදිහට ඔයා වැඩ කරන්න ලැහැත්ති. නම් මොන කෙනෙක් ඉන්නවා නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ ඩිස්කවුන්ට් ලින්ක් එකකින් ගියොත් අද පුළුවන් මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට ජොයින් වෙලා ඔයාගේ බිස්නස් එක ස්ටාර්ට් කරන්න. ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් වීඩියෝ එක හරහා මොනවාම හරි දෙයක් ගත්තා නම් channel එක පොඩ්ඩක් subscribe කරලා පොඩි comment එකක් දාලා අපිත් එක්කන් ජොයින් වෙලා ඉන්න කියලා ආරාධනා කරන ගමන් අදට ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්. නැවත අපි ක්ලබ් එකේදී හම්බ වෙමු.